ඔහොම ඇඳම ඔයා මාර ලස්සනයි. නේද තේෝ? බලන්න මේක දැකලා තේෝ ගල් වෙලා. ෂා. ආ? එළියේ සීතලයි. මේ ජුන්ජේ චිම්චං ඉතින් කොහොමත් ඔහොම අඳිනවනේ. ඕක මාරු කරන්න. අනේ ඔයා නේ මට මේක අරන් දුන්නේ. මං ඕක අරගෙන දුන්නේ එළියට ඇඳන් යන්න කියලා හිතුවද? එහෙනම් ඇඳුම් අල්මාරි එල්ලලා තියන්න අරන් ආවේ. ඇත්තටම එහෙමද? ඔව් ඒකට තමයි. මිනිස්සු ඇඳුම් ගන්න ඒකට නෙවෙයි නං මහා ගොඩක් ඇඳුම් මොන එකටද? දැම්ම කාමරයට ගිහිල්ලා ඔය ඇඳුම මාරු කරන්න. ඒ ඔයා කවුද? එයාට එහෙම කියන්න. ඔයා විනයභාර ගුරුතුමාද? මමයි මේ ගෙදර අයිතිකාරයා. ඔයා ඔය ඇඳගෙන ඉන්න එක වුණත් මට අල්ලන්නේ නෑ. ගිහිල්ලා මාරු කරන්න. කියන දේ අහන්න බැරි නම් යන එකයි ඇත්තේ.